පිරිමි කෙනෙකුට වඩා කාන්තාවකගේ තියෙන පොඩි දෙයක් තියෙනවා, කෙලෙස් බහුලයි. ඒක බුද්ධ වචනයේම තියෙනවා. කාන්තාව උපමා කරලා තියෙනවා කළු නයෙක් හා සමානයි කියලා. කන්හ සප්ප කියන සූත්‍රේ. මාතුගාම සංයුක්තය කියලා සූත්‍ර ගණනාවක් තිබෙනවා. ඒ හැම සූත්‍රයකම බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ කාන්තාව තුළ පිරිමියෙක් තුළ නැති යම් දුර්වල කෙලෙස් තිබෙනවා. විශේෂයෙන්ම කිපෙන සුළු බව, ඊර්ෂ්‍යාව, වෛර බැඳීම, ක්‍රෝධ කිරීම, එකට එක කිරීම, පළි ගැනීම, අනුන්ගේ දේවල් හොයන එක, අනුන්ට නිന്ദා අපහාස කරන දේවල්. දැන් මම කාන්තාවගේ හොඳ පැත්ත වගේම මේකත් කියන්න ඕනේ නේද? එතකොට බුදුරජාණන් වහන්සේ ඕවා පෙන්වලා දීලා තියෙනවා. දැන් අපි හිතන්නකෝ පිරිමි කෙනෙක් වැඩිපුර අනුන්ගේ දේවල් හොයනකොට කියනවනේ අනේ මේ ගෑණියෙක් වගේ කියලා කියනවනේ නේද? ඒ කියන්නේ ඒ ඒ ඒ වගේ දුර්වලතා තියෙන්නේ කාන්තාවක් ළඟ තමයි වැඩිපුර තියෙන්නේ කියන එක අපි අකමැත්තෙන් හරි අපි ඒක පිළිගන්නට ඕනේ. අන්න ඒ දුර්ගුණ, අන්න ඒ තියෙන ආවේණික දුර්වලතා අපි පුළුවන් තරම් ධර්මයෙන් යටපත් කරගන්න ඕනි..